ඈ? අන් ඩොනේෂන් ආව නේද? කපුවෙක් වගේ යකෝ. කපුව දැකලා නැද්ද? මොකද වෙන්නේ? ඒ කට්ටිය ඩොනේට් කරනකොට ඉන්න. අම්මට ස්ටාර්ස් මේ රුපියල් 500ක් දානවා YouTube chat එක හිනා වෙන දස්සයිලු. මේ ඩොනේට් කරන්න පුළුවන් නම් FB එකෙන් එපා නේ. FB එකෙන් එපා යනවා අරකින් දාන්න පුළුවන් නම්. එතකොට ලේසි. මං හිතන්නේ දැන් පෝටල් එක ඇක්ටිවේට් වෙලා තියෙන්නේ යාළුවනේ. ඔයගොල්ලන් ඩොනේට් කරනකොට ඔය කට්ටිය දාන්න 250ක් දානවා. Keep it up money කියලා. Thank you boys. මේ නම් පේන ඉතින් කේස් එකක් තියෙන එක හදනවා කියලා කිව්වා. දැනට ඒක ගණන් ගන්න එපා එහෙනම්. හරි. පොඩි මම පොඩ වෙබ් බ්‍රවුසර් යනවා මං චුට්ටක් වහගන්න. අපිලා ඇත්තෝ මන්නිලා ඇත්තෝ Too many payment requests. Dimath Athukorala site එකේ donation starting time එක 5 hours වෙනවලු. මේ අපේ බ්‍රයන් ඩෙවලොපර්ස් පොඩ්ඩක් මේ ඒක අයින් කරන්න හරි දැන්. මොකද මේ දැන් ඇක්ටිවේට් වෙලා තියෙන්නේ. ටයිම් එක ඔෆ් කරන්න හරි. Thank you boys ඔක ඩොනේට් කරන්න. අපි එපා ගේම් එක ප්ලේ කරමු. Right. අපි අන්තිමට යාළුවනේ ගමර දැන් සෙට් එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. මලකල මහාවිද්‍යාලයේ ස්ටේජ් එක හදලා දෙන්න. ඔය ගල අන්නන්නේ. අපිට ලක්ෂ 3ක් ඕන වෙලා තිබ්බ මලකල මහාවිද්‍යාලයේ ස්ටේජ් එක හදලා දෙන්න. ඒක කම්ප්ලීටඩ්. ගැම්මක් තමයි. Thank you very much. ඩෝල් එක නේ ගෝල් එක. සමානයි. Well done. 300,000 for Malakala මහාවිද්‍යාලය. මේ ඒගොල්ලන්ට ස්ටේජ් එකක් හදලා දෙන්න හේතුව මොකද්ද කිව්වොත් යාළුවනේ, ඒගොල්ලන්ගේ ඉස්කෝලේ සෑහෙන ටැලන්ටඩ් ස්කිල්ඩ් ළමයි ඉන්නවා. ආර්ට්ස් and music drama ඒ පැත්තෙන් ඒගොල්ලෝ දිනලා තියෙන සමස්ත ලංකා සර්ටිෆිකේට්ස් එහෙම තියෙනවා. ඉතින් ඒගොල්ලන් මෙච්චර කල් ස්ටේජ් එකක්වත් තිබිලා නැහැලු ප්‍රැක්ටිස් කරන්න. කවුද අපේ කුලිත් මොහොට්ටි අපිට මේ ඒ පැත්තේ ඒගොල්ලන්ව කන්ටැක්ට් කරලා උදව් කරා. එතකොට දැනගන්න හම්බෙච්ච දෙයක් තමයි ඒගොල්ලොන් ස්ටේජ් කම්පිටිෂන්ස් වලට යද්දී පොඩ්ඩක් අහනවත් එක්කලු ඒගොල්ලෝ මේ ඉස්කෝලේ ස්ටේජ් එක ලොකුයිද දන්නෙත් නෑ. ඒගොල්ලන්ට නිකන් අර බය වෙයිද දන්නේ නෑ කියලා ස්ටේජ් එක එතනට ගිහිල්ලා ඒගොල්ලොන්ගේ ලොකු ස්ටේජ් එක පර්ෆෝම් කරලා ප්‍රැක්ටිස් නැති නිසා. ඉතින් තව අපිට ලක්ෂ 3ක් අවශ්‍ය වෙන අපේ ගෝල් එක දෙවෙනි ගෝල් එක කම්ප්ලීට් කරන්න. දෙවෙනි ගෝල් එකෙන් අපි සපෝට් කරන්න යාළුවනේ වැලිහෙළ තැන්න කනිෂ්ඨ විද්‍යාලය යටියන්තොට තියෙන. Let's go! First donation to thank you very much, Themiya Kolithuwakku. Respect! Go 600,000! Here we go, boys and girls, 600,000 rupees collected. Damn, son. Woo! Let's go! Damn, son. 600,000 boys and girls, let's go! Let's go! 600. අපේ W in the chat. W community. Thank you boys. Thank you girls. ඌරපොත්තේ කොල්ලේ බිංගිරි බෝවත්තේ. මේ මං යනවා මොකක් හරි වෙන්න කියන්නේ මෙහෙ මට පේන විදිය. අම්මට යන්න එපා මේ. කවුද මේ කවුද ගහන්නේ? මොකෝ නේද? මේ මං ගියා. ඈ? පොඩ හිටා අම්මට. පොඩ මේ මොකද අම්මට උපන් අම්මට ඇත්තටම උපන් මේ බං. උකෝ ඇත්තටම ගන්නේ තමයි. මේ කොහෙන්ද බං මැෂින් එක? අම්මට එහෙනම් අපි අඩෝ. උකා. මේ මැෂින් එකක් කොහෙන්ද ගෙනාවේ? Hello hello hello. ඒ ඉවරයි..